අද මං ඔයාලට මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ CoinPayU කියන මෙන්න මේ සයිට් එක හරහා කොහොමද කිසිම ආයෝජනයක් නැතුව මුදල් උපයා ගන්නේ කියන එක සම්බන්ධයෙන් කතා කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එකට ආවන් පස්සේ මෙතන තියෙන link එක මෙන්න මේ විදිහට කොපි කරගන්න. කොපි කරලා ඔයාලට පුළුවන් ඔයාලා කැමතිම බ්‍රවුසර් එකකින් මේ විදිහට වෙබ්සයිට් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් නැත්තම් ඔයාලට උඩ පේනවා sign up කියලා බටන් එකක්. sign up button එක ඔබලා ඔයාලට පුළුවන් මෙතනට ඔයාලගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක්, පාස්වර්ඩ් එකක්, ආයෙමත් ඒ පාස්වර්ඩ් එක දීලා, පාස්වර්ඩ් එක දෙපාරක් දීලා terms and condition වල ටික් එකක් දාලා sign up button එක දීලා ඔයාලට වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඔයාලගේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙච්ච ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඊට එහා පැත්තේ තියෙන login button එක ක්ලික් කරලා ඔයාලගේ තියෙන ඊමේල් එක සහ පාස්වර්ඩ් එක මේ විදිහට දීලා වෙරිෆිකේෂන් බටන් එක ටික් එක වැටෙනකන් ඉඳලා ඔයාලට පුළුවන් උතන ලොගින් දෙන්න. ඔයාලට වෙබ්සයිට් එකට ලොගින් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඔයාලට උඩම පෙන්වනවා මෙතන මේන් බැලන්ස් එක. ඒ වගේම අපිට පුළුවන් මේකේ ඕනනම් ඇඩ්වර්ටයිස්මන්ට් දාලා අපේ වැඩ කරගන්න. ඒ වගේම යටින් පෙන්වනවා රෙෆරල් ප්‍රමාණය. එතකොට ඔයාලට මේ වෙබ්සයිට් එකේ කරන්න තියෙන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් බලන්න තමයි තියෙන්නේ. මෙතන උඩ මේ අයිකන් එක ක්ලික් කරාන් පස්සේ මෙතන බ්‍රවුසින් කියලා තියෙනවා ඔයාලට පේනවා. එතන ක්ලික් කරාම මේ විදිහට තමයි අපේ ඇඩ්වර්ටයිස්මන්ට් පෙන්වන්නේ. කරන්න තියෙන්නේ තප්පර 10ක් මේ ඉස්සරහින් පෙන්වන්නේ තප්පර ගාන, මේ හම්බෙන පොයින්ට් ගාන. එතකොට මේකේ තප්පර මේ ඇඩ් එක ක්ලික් කරලා තප්පර 10ක් මේ විදිහට මේ වෙබ්සයිට් එකේ ඉන්න ඕනේ. තප්පර 10ක් මේ විදිහට වෙබ්සයිට් එකේ ඉන්නකොට අපිට ඔටෝම අපේ මේන් බැලන්ස් එකට අපේ කොයින් ටික ඇඩ් වෙනවා. මේ විදිහට. ඒ විදිහට තමයි අපිට මේකෙන් earn කරන්න තියෙන්නේ. තව ඔයාලට පේන්න ඇති මෙතන ටාස්ක් කියලා බාර් එකක් තියෙනවා. ටාස්ක් කියන බාර් එකේ මෙතන අපිට පුළුවන් එයාලගේ එක එක අයගේ වැඩ කරන්න. එතකොට වැඩ කරලා අපිට පුළුවන් ඒක එතනින් ඉන්කම් එකක් ගන්න. මේ තියෙන්නේ මේ පැත්තේ තියෙන්නේ මම කරපු ටාස්ක්. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන ටෝටල් අර්නින් එක මගේ මං ටාස්ක් කරලා විතරක් හොයලා තිනවා 2982ක්. මේකේ පොයින්ට් 1000ක් කියන්නේ ඩොලර් එකයි. එතකොට ඔයාලට පේනවා ඇති මං 2982 කියන්නේ මේ ටාස්ක් කරලා විතරයි ඩොලර් 2.9ක් වගේ ප්‍රමාණයක් හොයලා තියෙනවා. මෙතනින් ඔයාලට පේනවා ඇති මම කරපු ටාස්ක් ඇප්‍රූව් වෙලා තියෙන විදිය. මෙතන ලොකු ලොකු ටාස්ක් කරලා නැහැ මම. මට කරන්න පුළුවන් Telegram වලට ජොයින් වෙන එක, ඒ වගේම Twitter follow කරන එක, වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ඔය වගේ පොඩි පොඩි ටාස්ක් තමයි කරලා හොයන්න තියෙන්නේ. එතකොට ඔයාලට ඒ විදිහට තමයි හොයාගන්න තියෙන්නේ. මේ විදිහට අපි හොයාගන්න සල්ලි අපිට පුළුවන් මෙතන කෑෂ් අවුට් කියලා ඩෑෂ්බෝඩ් එකට ආවන් පස්සේ මෙතන කෑෂ් අවුට් කියලා බටන් එකක් තියෙනවා. කෑෂ් අවුට් කියන බටන් එක දෙන්න. කෑෂ් අවුට් කියන බටන් එක දුන්නාන් පස්සේ අපිට මෙතන පේනවා ඕනම ක්‍රිප්ටෝ කරන්සි වලින් ගන්න පුළුවන්, PayPal වලින් ගන්න පුළුවන්. මං නම් ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ක්‍රිප්ටෝ කරන්සි වලින් ගන්න. ඔයාලා ක්‍රිප්ටෝ කරන්සි කරන හැමෝටම මං හිතනවා Binance account ඕනම වොලට් එකකට ඕනම එක්ස්චේන්ජ් එකකට ගන්න පුළුවන්. මෙතනින් මේ විදිහට සිලෙක්ට් කරලා අපේ වොලට් ඇඩ්‍රස් එක දීලා මෙතනින් අඩුම ගන්න පුළුවන් 1000. ඒ කියන්නේ ඩොලර් එක. මේකේ 100%ක් රෙකමන්ඩ් කරන්න පුළුවන් සයිට් එකක්. මේකේ මං විත්ඩ්‍රෝවල් අරන් තියෙනවා. ඔයාලට මං පෙන්නන්නම් මගේ channel එකට ගිහිල්ලා මං ගත්ත විත්ඩ්‍රෝවල් කීපයක්. ඔයාලට පේන්න ඇති ලයිට් කොයින් වලින් මං අරගෙන තියෙනවා 2025 10 වෙනි මාසේ 15 වෙනිදා. ලයිට් කොයින් වලින් 0.025ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් ඩොලර් 2.4ක් වගේ මුදලක්. ඔයාලට පේන්න ඇති මම මේ එක්ස්චේන්ජ් එකට තමයි අරගෙන තියෙන්නේ වෙබ්සයිට් එකෙන්. සාමාන්‍යයෙන් විනාඩි 5ක් වගේ ඇතුළත විත්ඩ්‍රෝවල් වෙනවා. විත්ඩ්‍රෝවල් වෙනවා හොඳයි. ඔයාලට එහෙනම් පුළුවන් මේ වෙබ්සයිට් එකේ වැඩ කරලා මුදලක් උපයා ගන්න..